Thank you, Gabby. Tanagala, Pima Vetila, Kakutika Lalavenda. And do what? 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 Bill, a cateca carrier in a Samara Bill, seal liquor. Make a base gramatia. Where Samara take a doranga base gramatia, seal ne. It come a bill like a photocopy carla, depara di latino. Chandrapala thi meeta kalin mehema waradak vela nenne neida? Ai natte. Chandrapala kalot karannema oy wage wada. Palaweni watawata saka sahita waradi bin thiyenawa nan. Ewaya ganan adu karala. Api attame intu gana gewu. Sir, Abhishekar mahathaya kiyana kathawa attha. Audit company ekin apita hina wei. Idin me ehema kiyala kohomada? Hari, sir, that's not good. I'm going to come up. Tushari, I'm going to tell you. I'm going to tell you. I'm going to tell you. I'm going to tell Final accounts or the signing of plan for sir? Okay. Aduwe. Appachi ada kallatu? Ada puthe house a meeti mattiyena. Mang eekata yanna kiyala aave. Maya putha kohe yanda? Ada house a class ekak tiyena appachi. Ha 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 ha. Balana kunu giyani. Where are the Kalim? How's the meeting? But I think Kataka lived in the Gandaberry past Nanani. Uno de Kion Nadani
ඔයාගේ හිත රිදෙයි කියලායි මම මේව නොකිය හිටියේ. මොකද්ද? මේ විශ්වාස කරන්න. අයියෝ බොරුද? දැන් කාලේ කම්පියුටර් එකෙන් මොනවද කරන්න බැරි? මේ බොරු ෆොටෝස් වගේ අක්. ක්ලබ් එකේ ඉන්න කාගේ හරි බොඩි එකට මගේ මූණ ෆික්ස් කරන්න. කන්නේ උට හෙන ගහන්න ඕනේ. සාමාන්‍ය ස්ටිල් ෆොටෝග්‍රාෆර් වලට නම් එහෙම කරන්න පුළුවන්. ඒක මම දන්නවා. එතින් මේ ඔයාගේ කටාඬ හිනහව කතා කරන විදිය මේවා කාටවත් ක්‍රියේට් කරන්න පුළුවන්ද? මිනිස්සු අතින් වැරදි වෙනවා මේනකා. ඒකට මම දොස් කියන්නේ නැහැ. ඒත් ඉතින් මේ වැරදි හදා ගන්න ඕන. ඔය සම්පූර්ණ බොරුවක්. දැන් ඔය ෆොටෝස් වල මගේ හිනාව කතාව ඇවිදින්න ඒව තියෙනවද? තියෙනවද? ඩීවිඩී එකත් බලන්නකො. ඊට පස්සේ මාත් එක්ක කතා කරන්නකො. නරක වෙලාවක ආවේ. මුන් ඔයාව දැක්කම මට බේරුමක් එන්නේ. හරි වැඩ. Nice place. Ne? අපි දැන් මොකද කරන්නේ? අද මහ ඩල් දවසක්. Exhibitions, dramas කොහෙවත්ම නැහැ. හොඳ ෆිල්ම් එකක් තියෙනවා. මොකද්ද? Inglorious Bastard. මම ටැරන්ටිනෝගේ ෆිල්ම්ස් බලන්න කැමතියි. එයාගේ ෆිල්ම්ස් වල වයලන්ස් වැඩි. මගෙම. අපේ ගෙදර යමු.
සතීතාවනේ. ඉතින් මොකද වෙන්නේ? එහෙම නම් ඉතින් කමන්නේ. ඔයාගේ අම්මයි තාත්තයි දන්නවද අපේ අෆෙයර් එක ගැන? අපෝ නෑ. ඇයෝ ගෙදරට කියන්නේ නැත්තේ? කියන්නේ නැත්තේ කියපු ගමන් අපේ ගෙදර නියෝජිතව කණ්ඩායමක් කරන ඕගොල්ලෝ ගෙදරට. කැවුම් ඔයාගෙන කෙහෙල් කැන් අරගෙන අපේ අම්මලා අයියලා මාමලා එන සෙට් එකක් ඒ ඕගොල්ලෝ ගෙදර. හරි ෂෝක්. මොන ෂෝක්ද? මේ ඒගොල්ලෝ එන්නේ ආව ඉන්ටර්විව් කරන්න. අනේ එහෙම එන්න කියන්නේ ජයන්ත. නෑ නෑ මාත් මෙහෙම වාඩි වෙන්නේ නෑ මෙතන හොඳ මේ ඇයි මහත්තයට මාව හම්බ වෙන්න ඕනේ කියලා කිව්වේ මේ මට මේ ජීවිතේ හරි තනිකමක් දැනෙනවා ජයසූරිය මහත්තයා ඒ කියන්නේ මේ තනිකමක්මත් නෙමෙයි ඒක මට මේ සාමාන්‍යයෙන් ජීවිතේ මේ බයක් වගේ එහෙම නැත්නම් ඔය අවිනිශ්චිතකමක් වගේ එකක් තමයි දැනෙන්නේ. තරහා ගන්න බෑ බා. මහත්තයා අපිට වැඩිය හොඳින් ධර්ම කාරණා ගැන දන්නවා. වෙලාවකට අපිටත් අවවාදන සාසනා කරනවා. ඒ වගේ මහත්තයාට දරා ගන්න බැරි දෙයක් කියන්නේ බොහොම බරපතල කාරණාවක් වෙන්න ඕනේ. ඒක අතකට බලනවා නම් මෙව බරපතලයි කිව්වට බරපතල කාරණාම නෙමේ ජයසූරිය මහත්තයා. අපේ තියෙන පුත්‍යජන කොමට මෙව නිකන් අර බරපතල විදියට දැනෙනවා. මහත්තයා බොමලුවට වෙලා බෝධින් වහන්සේ දිහා බලාගෙන ටිකක් වෙලා ඉන්නකෝ. ඒකම භාවනාවක් වෙයි. යමින් ගමන් ලැබුම් ගෙත ගොඩ වෙලා තේකක් හරිය බීලා යන්න බැරිය. හොඳයි ජයසූරිය. අපි සල්ලි ගෙනාවා. හැබැයි දැන් හෙට හතර පහ වුණා නම් මට ඇඩ්වාන්ස් බාර ගන්න වෙන්නේ නැහැ. සර් දැන් කවද්ද ඔය ගමනේ යවන්නේ? හරියටම දවස් 20කින් යනවා. දවස් 20න් බෝට් එක පිටත් වෙනවා. ඉතාලියට ගොඩ බැස්ස කියන්නේ ඉතින් ආයි දිව්‍ය ලෝකේ ගියා වගේ තමයි. යන්න ඇතුළට ඇතුළට. එන්න.
අත්තියෝ මහත්තය මෙතන හිටියට හිත බොහෝම දුරකට යවල වගේ. මේ මයි හිතට බොහෝම දරුණු හිතිවිලියෙනවා ජයසූරි මහත්තයෝ. මං ඒකට කැමති නෑ. ඒත් මේ මයේ හිත මට පාලනය කරගන්න බෑනේ. ඉවක් බවක් නැතුව දුර යන එක තමයි හිතේ ස්වභාවය. ඒක තමයි හිතේ ගතිය. ඒකනේ දුරන් ගමන් ඒක චරන් කිව්වේ. මට තියෙන ප්‍රශ්නේ මේකයි ජයසූරි මහත්තයා. මං දවසින් දවස ගිහි ජීවිතේ කලකිරෙනවා. ඒත් මට කෙලින් තීරණයක් ගන්න කොන්ද පණ නැහැ. මං පවින් බර වෙලා ජයසූරි මහත්තයෝ. හිතේ වේගයක් ආපු පළියට හදිසි තීරණ අරන් බැහැනේ. යම් අපි ටිකක් නිෂ්කලංක වෙමු. මම මහත්තයට හොඳ යෝගාසනයක් කියලා දෙන්නම්. හිත ඇවුල් වලට ඒක බොහොම හොඳයි.